සුබ දවසක්. ඔන්න අපි අලුත්ම වැඩසටහනක් ඔබ වෙත අරගෙන එනවා. ඔබ කවුරු වුණත් කුමන තරාතිරමක වුණත් කුමන වයසක වුණත් ඔබට කවදා හරි වාහනයක් පදවන්න සිද්ධ වෙනවා. ඉතින් අපි වාහනයක් පදවනකොට වාහනයක් අපේම කරලා ගන්නකොට අපි හැම වෙලේම හොයන්නේ වාහනයට වෙන හානිය, වාහනයට වෙන ආබාධ, වාහනයට වෙන වෙනස්කම් ගැන තමයි. හැබැයි අපි කවදාවත් හිතුවේ නැහැ මේ වාහනයක් පදවනකොට අපිට මොනවද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි අපි වාහනයක් ගන්න ඇයි? අපේ සුවපහසුව සඳහා. ඉතින් මේ වාහනේ හින්දාම වාහනේ පැදවීම නිසාම අපි යම් යම් දුෂ්කරතාවලට, අපහසුතාවලට, විකෘතිතාවලට ලක් වෙනවා නම් ඒක හරි භයානක ප්‍රශ්නයක්. ඉතින් ලෝකේ කරලා තියෙනවා විවිධ පරීක්ෂණ. දැන් යුරෝපයේ කරන ලද පරීක්ෂණකින් සනාථ වෙලා තියෙනවා ලෝකේ රියදුරන් අතරින් රියදුරන් කිව්වහම මේ වෘත්තීය වශයෙන් වෘත්තීය නියැලන අය විතරක් නෙමෙයි වාහන පදවන්නන් අතරින් 81ක් දෙනෙක්ට මේ පාදයේ කකුලේ මාංශ පේශීන් පෙරලීම ක්‍රෑම්ප් වීම සිද්ධ වෙනවා කියලා. ඒ වගේම තමයි තව 74ක ප්‍රමාණයක් මේ කොඳු ඇට පෙළ ආබාධ වලට ලක් වෙනවා. ඒ වගේම තව කොටසක් මේ බෙල්ලේ සහ උරහිසේ ආශ්‍රිතව ආබාධ වලට ලක් වෙනවා. ඒත් 73ක පමණ ප්‍රමාණයක්. ඉතින් මේ වගේම තමයි මේ කොන්දේ පැත්තක් රිදෙන ප්‍රමාණයත් 70 ඉක්ම වූ ප්‍රමාණයක් බවට සනාථ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ප්‍රමාණය මේ දීර්ඝකාලීනව වාහන පදවන අයට පමණක් නෙමෙයි. දිනකට විනාඩි 15ක් වැනි ප්‍රමාණයක් වාහනයක් පදවනවා නම් ඒ අයට මේ தත්ත්වය බලපාන්න පුළුවන්. ඉතින් මේ වගේ தත්ත්ව ඇති වෙන්නේ ඇයි කියන එක අපි සොයලා බැලුවා. ඉතින් මේ වගේ தත්ත්ව ඇති වෙන්න බොහෝ හේතු කාරණා තියෙනවා. එකක් තමයි වාහනේ ඇතුළත ඉන්ටීරියර් නිසියාකාරව ක්‍රියාත්මක කරලා නැති. එහෙම නැත්නම් නිසියාකාරව සකස් කරගෙන නැති එක. අනිත් එක තමයි වාහනේ තියෙන පහසුකම්. දැන් ඇත්තටම ඔබ දන්නවා ඔබේ වාහනේ තියෙනවා මේ සීට් එක. සීට් එක විවිධාකාරයෙන් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ස්ටියරින් වීල් එක. විවිධාකාරයෙන් සුක්කානම විවිධාකාරයෙන් වෙනස් කරන්න පුළුවන්. ඒ ඔබේ සෞඛ්‍යමය ආරක්ෂය සඳහා තමයි මේවා නිර්මාණය කරලා තියෙන්නේ නවීන තාක්ෂණය අනුව. ඉතින් මේ වගේ දේවල් අපි නිසියාකාරව ක්‍රියාත්මක කරන්නේ නැහැ. තමන්ගේ උසට ගැලපෙන විදිහට තමන්ගේ නිසි ඇන්ගල් එක. එතකොට ඒ දේවල් අපි නිසියාකාරව සකස් කරගන්න නැතුව ක්‍රියාත්මක වීම නිසා අපි මේ ආකාරයේ ආබාධ ගණනාවකට ගොදුරු වෙනවා. ඉතින් මේක දීර්ඝකාලීනව ගිහිල්ලා ඔබට ආබාධ තත්ත්වයට පත් වෙන තත්ත්වයට පවා මේක ලක් වෙන්න පුළුවන් තත්ත්වයක්. ඉතින් මේ ගැන බලපුවාම තව එකක් තමයි අපි හිතන්න ඕනේ අපි දීර්ඝකාලීනව වාහන පදවනවා නම් අපි වාඩි වෙලා ඉන්න ප්‍රමාණය අනුව අපේ සෞඛ්‍යයට විශාල බලපෑමක් එල්ල කරනවා. දැන් ලෝකේ බොහෝ සමීක්ෂණ වලින් හෙළි වෙලා තියෙනවා දියවැඩියාව, අධික රුධිර පීඩනය, කොලෙස්ටරෝල්, ඒ වගේම තමයි යම් පිළිකා, ඒ වගේම තමයි ලෝකයේ වැඩි ප්‍රමාණයක් මේවන්නේ හෘද රෝගීන්. මේ සියල්ලටම ප්‍රධාන හේතුව වෙලා තියෙන්නේ වැඩි කාලයක් වාඩි වෙලා සිටින එක. ඉතින් මේ ඔක්කොම එකට අරගෙන අපි තීරණය කරා ඔබව දැනුවත් කරන්න. අපි මේ එකින් එක එනවා. කොහොමද ඔබේ රියදුරු අසන සකස් කරගන්නේ? ඔබ පාදය තියන්න ඕනේ කොහොමද? ඔබේ ස්ටියරින් වීල් එක සකස් කරගන්න ඕනේ කොහොමද? ඔබ වැඩි වෙලා වාඩි වෙලා ඉන්නවා නම් ඔබ මොනවද කරන්න ඕනේ? ඊට පස්සේ වාහනය පදවන විට ඔබ ශාරීරිකව සූදානම් වෙන්නේ කොහොමද? ඒ වගේම තමයි වාහනය පදවන්න කලින් ඔබ ඒ සඳහා යෝග්‍යතාවය නිවැරදිව නිර්මාණය කරගන්නේ කොහොමද? ඉතින් මේ වගේ කරුණු එකින් එක අපි සාකච්ඡා කරන්න එනවා. ඒ වගේම තමයි වාහන පදවන්නන්ට ශාරීරික වගේ මානසික ගැටලු ගන්නාවක් ඇති වෙනවා. ඒ වගේම තමයි අධික වෙහෙස. ඉතින් මේ මානසික ගැටලු සහ අධික වෙහෙස වැඩි කාලයක් නිදි මරලා ඉන්න මේ වගේ මේ සියලු හේතු කරගෙන ක්‍රියා අනතුරු වලට ලක්වීමේ ප්‍රවණතාවත් වැඩි. දැන් ලංකාවේ ගත්තොත් දවසකට විශාල ප්‍රමාණයක් ක්‍රියා අනතුරු වලින් මිය යනවා. ඉතින් මේ සියල්ලම කොහොමද අපි සකස් කරගන්නේ? කොහොමද අපි මේවා නිවැරදිව නිර්මාණය කරගන්නේ? කොහොමද අපි සුවපහසු ජීවිතයක් ගත කරන්න ඔබේ වාහනය තුල ක්‍රියාත්මක වෙන්න ඕනේ? මේ වගේ දේවල් අපි අද ඉඳන් කෙටි වීඩියෝ මගින් ඔබ වෙත ඉදිරිපත් කරනවා. පුංචි වෙනසක් කරලා ඔබට නිරෝගිමත්, සෞඛ්‍යමත්, ඒ වගේම තමයි සුවදායි ජීවිතයක් ගත කරන්න පුළුවන්. අපිට වාහනයක් තියෙන්නේ සුවපහසුව ලබන්න මිසක් කරදර වලට ගොදුරු වෙන්න නෙමෙයි. අපි අද ඉඳන් බලමු වාහනේ සිට සුවපහසුව විඳින්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේම තමයි අපි Health and Beauty Club කියන YouTube channel එක, ඒ වගේම තමයි
Health and Beauty Club Facebook page එක. ඉතින් ඔබට පුළුවන් අපිව subscribe කරන්න. අපිව subscribe කරලා ඔබට පුළුවන් bell icon එක click කරන්න. ඒ වගේම තමයි ඔබට සෞඛ්‍ය ආශ්‍රිත තව බොහෝ වීඩියෝ අපේ තියෙනවා. ඒ වීඩියෝ බලන්න පුළුවන් අපේ description එකට ගිහිල්ලා search කරලා බලන්න පුළුවන්. ඒ සියල්ල බලන්න අපිට comments දාන්න. ඔබට තියෙන ගැටලු මොනවද අපිට comments කරන්න. ඒ වගේම තමයි ඔබ බලාපොරොත්තු වෙනවා නම් අපිට මේ වගේ ගැටලු තියෙනවා මේවට විසඳුමක් දෙන්න කියලා අපි සූදානම්ෙන් ඉන්නවා. ඔබට ඔබේ ඉල්ලීම ඉෂ්ට කරන්න. ඉතින් මේකත් ඒ වගේ ඉල්ලීමක් තමයි. මොකද අපිට දිගින් දිගටම ඉල්ලීම් එන්න ගත්තා මේ වාහනයක් පදවන විට අපිට ඇතිවන මේ ප්‍රශ්න निराකරණය ගන්න අපිට හවුල් වෙන්න කියලා. ඉතින් ඒකට විසඳුමක් විදිහට තමයි අපි ආවේ. ඉතින් සියලු දෙනාටම නිරෝගීමත් ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා. ඔබ සැමට බොහොම ස්තුතියි.